හරි. මම ඉක්මනට කතා කරන්නම් කොහොමද Pascal download කරලා install කරලා visual code එකෙන් coding පටන් ගන්න කියලා. Okay. රිසන්දිගේ visual code download කරලා install කරලා තියෙන්නේ. මොකද web development එකේදී මේ වෙනකොට ඔයාලා හැමෝම visual code එක download කරලා install කරගෙන ඇති. ඒකට ඒක okay. visual code එක අවුලක් නැහැ. මම හිතන්නේ වෙනම folder එකක් හදාගන්න ඇති ICT වලට coding වලට. සුට්ටක් එතෙන් යන්න. coding. ඒකෙම හදාගන්න පුතා තව අලුත් folder එකක් Pascal control shift plus n එක ඔබලා control plus shift plus n එක ඔබලා Pascal කියලා Pascal. හරි. ඊට පස්සේ අපි browser එකට යමු. browser එකට ගිහින් අපි Pascal download කරමු. යන්නකො මොකක් හරි browser එකට. හොඳම browser එක තමයි Microsoft Edge දැන් කාලේ. අලුතෙන් ටැබ් එකක් ගන්න පුතා control එකයි T අකුරයි ඔබලා අලුතෙන් ටැබ් එකක් ගන්න පුළුවන්. තියෙන ටැබ් එකක් close කරන්න control එකයි W අකුර. ඕනම software එකක් download කරන්න පුළුවන් පුතා. ඔයාලා දන්න සාමාන්‍ය method එකෙන් download Pascal. එච්චරයි. type කරලා search කරන්න බලන්න. ඕනම search engine එක download Pascal කියලා search කරන්න. ඊට පස්සේ පුතා මේ Pascal කියන එක free software එකක්. එතකොට මෙහෙම තියෙන free softwares download කරගන්න ගොඩක් වෙලාවට තියෙන්නේ මෙන්න මේ .org කියන website එක. .org කියන website එකට ගිහින් තමයි කියන්නේ අපි කියනවා දැන් ඔයාලා දන්නවා domain name කියලා දන්නවා ඔයාලා දැන්. එතකොට domain name එකේ අන්තිමට අපි කියනවා full මොකද්ද? top level domain එක .org කියන organization නම් මෙයාලගේ ගොඩක් වෙලාවට වෙබ්සයිට් එක genuine වෙබ්සයිට් එක මේක තමයි Pascal download කරන්න තියෙන genuine වෙබ්සයිට් එක www.freepascal.org ගොඩක් වෙලාවට free softwares download කරන්න තියෙන්නේ මේ වගේ org වෙබ්සයිට්ස් වලින් තමයි ක්ලික් කරන්න පුතා මේ වෙබ්සයිට් එක link එක මේ tab දෙකම close පුළුවන් තරම් අර browser එකක් use කරද්දී tabs close කරන එකෙන් ඔයාගේ speed එක computer එකේ efficiency එක වැඩි වෙනවා එතන පුතා අපිට පුළුවන් මෙතන තියෙන ඒ වගේ Windows 32 bit එක download කරගන්න ඒක හැමෝටම ඕක 32 bit Windows 32 bit කියන එකට ක්ලික් කරන්න. ඒක තමයි හැමෝටම වගේ හරියන එක. ඊට පස්සේ source fork කියන එකට එන්න. source fork කියන එකට ගිහින් අමරි සිංහලෙන්ද පෙන්නන්න. හරි. මොන ලැන්ග්වේජ් එකකින් පෙන්නවත් පුතා මෙන්න මෙතන කොළ පාට තියෙන බටන් එක ක්ලික් කරන්න. ඔයාලට මේක ලැන්ග්වේජ් එක වෙනස් කරගන්න පුළුවන්. දැනට ඕනේ. එතන මේ කොළ පාට බටන් එක ක්ලික් කරා නම් ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. හරි. අන free Pascal එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඔයාලගේ normally download නම් මෙහෙම download වෙලා ඉවර වෙනවා. ඊට පස්සේ පුතා මේ තියෙන එක. free Pascal compiler කියලා කියන්නේ මෙන්න මේක Windows 32 කියලා කියන එක. එතකොට ඔක්කොටම කලින් මේ file extension කියන එක අපි on කරගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ ඒක පේන්න හදාගෙන ඉන්න ඕනේ. ඒක කරන්න view එකට යන්න පුතා. view එකට ගිහින් දැන් IT ඉගෙන ගන්න ළමයි විදිහට ඒක enable කරන් ඉන්න show කරන් ඉන්න. දෙන්න ටික එක file name extensions කියන එක. file name extensions. ඒකෙන් අපිට පුළුවන් file type එක අඳුරගන්න. මේ තියෙන්නේ exe file එකක්. ඒ කියන්නේ setup file එක. අපිට මේක double click කරලා run කරලා Pascal install කරන්න පුළුවන්. හරි double click කරනකොට අපි Pascal install කරගන්න. ඔන්න දැන් visual code install වෙලා run then run ගොඩක් හොඳයි careful වෙනවා එන messages ගැන close කරන්න මේක. ඔන්න අපි Pascal එක run කරා. හරි. ඔයාලට දැන් download folder එකක් close කරන්න පුළුවන්. පස්සේ මේ softwares තේමත් පුතා මෙන්න මේ local disk D එකට E එකට එහෙම වෙන වෙනම folders හදලා දාගන්න. මම හිතන්නේ මම කිව්වා මේ desktop එකේ download එකේ document එකේ එහෙම files තියාගන්න එපා කියලා නේ. එනිසා පස්සේ ඒ ටික හදන්න. දැන් next then next ඒකට reason set එකකුත් කිව්වා. දැන් ඔයාලට ඔන්න grade 10 operating system පාඩමේදී ඒ reason name ආයෙ කතා කරන්න set එක. next දෙන්න. next wait.
මෙතන ඔයා දෙන්න මේ දෙකටත් ටික් එක දාන්න. associate pass file. ඒ වගේම ටික් එක අයින් කරන්න. scroll down කරන්න. create a desktop icon කියන එක. desktop එකේ icon එකක් හදාගෙන ඉතුරු ටික. then next day. ඔන්න ඒ විදිහටම කරන්න ඕනේ අනිත් අයත්. හදිස්සියට පඬිතුකට ස්කිප් කරලා අන්තිමේ ආයෙ තුරු ගන්න එපා. install දෙන්න. ඔන්න free Pascal compile එක download වෙනවා. ඒ කියන්නේ අපිට Pascal වලින් coding කරාට පස්සේ ඒ coding computer එකට තේරුම් කරලා දෙන්න තමයි මෙන්න මෙයා ඕන වෙන්නේ free Pascal compile එක. එයා තමයි අපි Pascal type කරන commands computer එකට තේරුම් කරලා දීලා ඒවා run කරවන්නේ. බලන්න by installation එකේ part එකක්. then next දෙන්න view එකේ ටික එක අයින් කරලා finish දෙන්න අපිට ඒක ඕන. finish දෙන්න. හරි. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? Pascal හරියට install වුණාද කියලා බලන්න command prompt එක ගන්නකොට command prompt එක cmd enter කරන්න. අපිට mouse එක පාවිච්චි කරන්න නැතුව ගොඩක් දේවල් කරන්න පුළුවන්. fpc කියලා type කරන්න. fpc f අකුරයි p අකුරයි c අකුරයි type කරලා enter කරන්න. හරියට install වෙලා. ඒක තමයි චුට්ටක් වෙලා යන්නේ. බලමු අපි. හරියට install වෙලා නම් මේම චුට්ටක් වෙලා ගිහින් එන්න ඕනේ මෙන්න මේ වගේ එනවා. දැන් control එකයි c අකුරයි ඔබන්නේ. එතකොට මේ ටික අයින් වෙලා. කියන්නේ මේක cut වෙයි. control එක ඔබාගෙන c අකුර. අන්න. close කරන්න. දැන් ඔන්න Pascal install වෙලා තියෙන්නේ. අපි යමු Visual Code එකෙන් programming පටන් ගන්න. මොකද කරන්න ඕනේ මුලින්ම? අර මම Pascal කියලා folder එකක් හදාගන්න කිව්වා. මෙතන යනකොට ඒ Pascal folder එකට යන්න. හරි. ඒකට right click කරලා Visual Code එක හරියට install කරා නම් open with code කියලා වැටෙන්න ඕනේ. හරියට install වෙලා නම් open with code කියලා වැටෙන්න ඕනේ. එහෙම නැත්නම් Visual Code එක නිකන් open කරගෙන file ගිහින් open folder ගිහින් මේවා ස්පීඩ්ලි වැඩි නම් වීඩියෝ එක පොඩ්ඩක් පස්සට යවලා ආපහු බලන්න මොකද්ද කිව්වේ කියලා චුට්ට ආයව බලන්න. file ගිහින් open folder ගිහින් මේ Pascal folder එක open කරගන්න. Visual Code එක හරියට install වෙලා නම් right click කරපු ගමන් open with Visual Code කියලා හරි. ඒක ආපහු flow වෙලා ඉසන්දි අර මම කිව්ව දේවල් ටිකක් කරන්න download වල ඒවා තියෙන අමතර ෆයිල් ලස්සන පිළිවෙලට හදලා ඔයාගේ D එකටයි එකටයි දාගන්න. ඊට අමතරව අනිවාර්යෙන් මම කරන්න කිව්වා මගේ YouTube එකේ තියෙන speed up tips ටික කරන්න. computer එකේ speed වෙන්න වගේම ඔයාලගේ operating system lesson එකටත් help එකක් වෙයි. definitely help එකක්. හරි maximize කරන්න. මෙන්න මෙතන. cutie code එක maximize කරන්න. ඊට පස්සේ අපි මොකද කරන්නේ? පළවෙනි Pascal program එක හදන්න පටන් ගන්න. welcome page එක close කරන්න. තියෙන්නේ අන්න. ඊට පස්සේ again control plus n ගන්න. control plus n. අලුත් file එකක් හදන්න control plus n. දැන් අපි ඒක save කරගෙන ඉමු control plus s. save කරන්න control plus s. save කරද්දී අපි යාට නම දෙමු පුතා. මෙතන file name කියන තැන hello world කියලා. hello world. සාමාන්‍යයෙන් ඕනම programming language එක පටන් ගන්නදී ඕක තමයි. නම් දෙද්දි හිස්තෙන් තියන්න මෙපා. ඔන්න දැන් මතක තියාගන්න මේ දේ හරියට හැමෝම මම හිතන්නේ ඔය web developing කරද්දි සමහරක් කට්ටියට කියන්න ඇති. මතකද ඒ විදිහ එහෙම එකක්? නෑ නේ. නම් දෙද්දි හිස්තෙන් තියන්න මෙපා. ඊට පස්සේ අපි දුන්නා hello world කියලා නම. ඊට පස්සේ file extension එක මේක මොන file එකක්ද කියලා අපි කියනවා. dot එක තියලා PAS කියලා type කරනවා. file name එකටම අන්තිමට dot එක තියලා PAS. අපි කියනවා Pascal file එකක්. dot එක තියලා PAS කියලා type කරනවා. ඊට පස්සේ මෙතනින් save as type එක. මෙතන තියෙන පුතා TXT text file එකක්. plain text එකක්. text එකක් විදියට නෙමෙයි අපි මේක save කරගන්න ඕන Pascal file එකක් විදියට. එහෙනම් උඩටම ගන්න scroll කරන උඩටම යන්න. උඩටම යනකින් all file දෙන්න. එතකොට මෙයා Pascal file එකක්, test file එකක් විදියට
automatically save වෙනවා. දැන් save click කරා. දැන් ඔන්න අපේ Pascal file එක හැදිලා හරි. මම Pascal code එකක් මේකේ type කරන්නම්. ඔයාලා පස්සේ coding ඉගෙන ගන්න W3 school එකෙන් හරි මම ආර වීඩියෝස් ටිකක් දාලා දෙනවා ඒ ටිකක් බලන්න. ඊට අමතරව W3 school එකෙන් ඔයාලගේ resource වලින් Pascal coding කරන්න පුළුවන්. කරන විදිහනේ ඕන. ඒ කියන්නේ start එකනේ මම මේ කියලා දෙනවා කිව්වේ. මම මුලින් නිකන් code එකක් දානවා. හරි. ඔන්න මම Pascal code එක type කරලා save කරා. මෙතන සුදු පාටට වැටිලා තියෙනවා කියන්නේ පුතා මෙන්න මෙතන save වෙලා නැහැ කියන්නේ. එතකොට ඔයාලා මොකද කරන්න ඕනේ? control එකයි S එකයි ඔබලා save කරන්නම ඕනේ. ඔන්න මම save කරා. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? මේක දැන් තනි සුදු පාටට පෙන්නන්නේ. Pascal කියලා ලස්සන රෝක අපි HTML කරා වගේ පෙන්වන්න නම් මොකද කරන්න ඕනේ? මෙන්න මෙතන මේ market place එකට යන්න ඕනේ. ගිහින් Pascal කියලා search කරන්න. Pascal කියලා search කරාම මෙන්න මෙහෙම එකක් එනවා. ඒකේ මේ පළවෙනි එක. Pascal කියලා තියෙන පළවෙනි එක install කරන්න. එතකොට යා අපිට Pascal coding කරන්න උදව් වෙනවා. ලස්සන පාට වෙන වෙනම පෙන්නලා අපි මේකට කියනවා formatter එකක් කියලා. යා අපිට ලස්සන Pascal coding කරන්න උදව් වෙනවා. Pascal වචන ලස්සන වෙන වෙනම පෙන්නලා ඔන්න හැකලා. කලින් සුදු පාට පෙන්නවෙක දැන් හරි. ඊට පස්සේ පුතා තව එකක් අපිට ඕන වෙනවා මේ type කරපු Pascal එක run කරවන්න code runner කියලා එකක්. code කියලා search කළා මේ code runner එකක් install කරා. එතකොට අපිට run button එකක් හැදෙනවා මෙතන. Pascal එක type code කරලා අපිට run කරන්න පුළුවන්. අන්න හැදෙනවා run button එක. මේ code runner එකේ settings වලට යන්න. extension setting. extension settings වලට ගිහින් scroll down කරාම මේකේ තියෙනවා run in terminal කියලා එකක්. මේකට ටික් එක දාන්න. එතකොට තමයි හරියටම වැඩ කරන්නේ. අපිට input එහෙම කරන්න පුළුවන් විදිහට අපිට මොනවා හරි type කරලා input කරන්න පුළුවන් විදිහට මේක ලස්සනට හැදෙන්නේ. ඊට පස්සේ ඔන්න Pascal code එක type කරා. දැන් run කරන්න තියෙනවා. සලම් පාන නැතත් රිසන්ගේ කම්පියුටර් එක ටිකක් ස්ලෝ වෙලා තියෙන නිසා ඒ නිසා අර ටික කරන්න. ඔන්න දැන් අපේ Pascal code එක run වුණා. බැරි වෙලා හරි මේකෙන් run වුනේ නැති වුණොත් මේ codes ටිකක් ඔයාලා මතක තියාගන්න. මේකෙන් run වුනේ නැති වුණොත් පුතා ඔයාලට පුළුවන් මෙතන view ගිහින් terminal කියන එක ගන්න. terminal එක අරගෙන අපිට පුළුවන් fpc කියලා type කරලා මේ file එකේ නම දීලා hello world.py කියලා දීලා මේ file එක අපිට මෙහෙම run කරන්න පුළුවන් වෙන විදිහේ exe file එකක් විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඒක run කරන්න පුළුවන් dot එකයි slash එකයි දාලා මේ file එකේ නම hello world.exe ඔන්න run. හො කරලානේ මට අකුරු වැරදුනා. dot slash hello world file එකේ නම හරියට type කරන්න hello world. මේක ඒවා clear කරන්න clear screen cls. මේවා පුතා speed වැඩි නම් ඔයාලා කරද්දි හරි ගියේ නැති වුණා back කරලා ඉමීඩියට් චුට්ට බල හරියටම ගාන්න කරන්න. එතකොට හරි. ඔන්න මෙච්චරයි වැඩේ තියෙන්නේ. Pascal programming පටන් ගන්න ඔය ටික විතරයි setup කරගන්න ඕනේ. දැන් ඔයාලට ඕන තරම් අලුතෙන් ෆයිල් හදාද එක එක ඒවා try කර බලලා Pascal programming පටන් ගන්න පුළුවන්. type කරා save කරලා run කරලා බලන්න. මෙතනින් run button එක බුකුවම run වෙනවා. මේ බලන්න ඔයගේ Pascal folder එකේ තේ ටික හැදිලා ඇති. Pascal folder එකේ තේ ටික හැදිලා ඇති නේ තියෙන්නේ. ආට මෙතනිමුත් ඕන මේ ෆයිල් එක අතන හදාවට පස්සේ මෙතනිමුත් run කරන්න පුළුවන්. අන්න visual code එකෙන් Pascal run කරන හැටි. ගොඩක් YouTube videos වල නැතුව ඇති. කට්ටිය කියලා තිබ්බේ ඒකනේ. හරි. එහෙනම් ඔයාලා වැඩේ පටන් ගන්න. ඕකේ. මේ ටික කියලා දුන්නා. මේ ටික ඔන්න හැමෝටම පටන් ගන්න start එක ගන්න එපා. ඒක start එක ගන්න විදිය කොහෙවත් නෑ. ගොඩක් තැන්වල නෑ. ඔන්න දැන් Pascal වල coding තියෙන විදිය, coding කරන විදිය chat GPT එකෙන්ද එහෙම නැත්නම් ඔයාලට W3 එකෙන්ද ඒ වගේ එකකින්
ඔයාලා try එකක් දෙන්න පුළුවන්.